වැරද්දට යොමු වෙන්න පුළුවන්. එපා වෙන දවසක් එනවා නම් තමන්ටත් පාර වැරදිලා තියෙන්න පුළුවන්. එපා වෙන දවසක් එනවා නම් ඇත්තටම තිත්ත වුණොත් සසරටම බලපානවා. ඔයාලා දන්නවද සාරිපුත්තයන් වහන්සේ සසරේම මත්පැන් මත්ද්‍රව්‍ය බීලා නෑ. එහෙම වුණේ ඇයි කියලා දන්නවද? එක ජීවිතයක රජ කෙනෙක් වෙලා ඉඳලා උදේ දවාලේ හවස තුන් වරුවම බොනවා. බීපු ගමන්ම ඕනේ මස්. මොකද කියන්නේ ටේස්ට් එකටද? මස් ඕන. ඊට පස්සේ දවසක් පොය දවසක් මස් නෑ. අරක් කැමියා ගිහිල්ලා කිව්වා බිසෝට, බිසෝන් වහන්සේ හරි වැඩි අද මස් නෑ. බිසෝ කිව්වා අපේ රජ්ජුරුවන්ට මේ අලුත ඉපදුන පුතා ළඟට ගත්ත ගමන් මංවත් මතක නෑ. උඹ කෑම ගේන්න කලින් මං දරුවා අතට දෙන්නම් රජ්ජුරුවන්ගේ. ඒ අතරේ උඹ කෑම ගෙනින් කිව්වා. මොන රජ්ජුරුවෝ බීලා ඉන්නවා. බීලා ඉන්නකොට දැන් ගෙනාවා මේ කෑම ටික. ඊට පස්සේ දරුවත් ඔඩොක්කේ ඉතින් බලලා කෝ මස් කියලා ඇහුවා. අහපු ගමන් කියා ගන්න උත්තර